इश्क करना छोड़ दिया है, छोड़ दिया है। रातों को मैं सोया करता हूँ, सोया करता हूँ। बस तू है मेरी। ඔන්න අදත් අපි මේ යන්න හදන්නේ පාක් එකකට. මේක නම් ඉන්ඩෝ පාක් එකක් නෙමෙයි, මේක අවුට්ඩෝ පාක් එකක්. උදේම යන්න හිතාගෙන හිටියත් බබල්ගේ වැඩත් එක්ක යන්න බැරි වුණා. එයාව නාවලා කෑම කවලා එයාගේ වැඩ ටික ඉවර කරලා තමයි ඉතින් කොහේ ගියත් දැන් අපිට යන්න වෙන්නේ. ඉස්සර නම් අපි නිවාඩුවක් ලැබුණු ගමන්ම හයිකින්, වෝටර් පෝලෝ, ඇඩ්වෙන්චර් පාක්, මූවීස් ඒව තමයි කරේ. හැබැයි දැන් ඉතින් අපිට හැමදාම චිල්ඩ්‍රන්ස් පාක් තමයි යන්න වෙලා තියෙන්නේ. මෙයා වොෂ් දාලා ඔක්කොම ඉවර කරලා බූල් එක්කුත් අතට දීලා තමයි මං කොණ්ඩේ පීරන්න ගත්තේ. पास है जो तेरा है, बादल छोड़ के धरती, चांद से कह के मैं रूह को सौंप दूं। बादल छोड़ के धरती, चांद से कह के मैं रूह को सौंप दूं। तेरा है तुझसे ही जी පාක් එක තියෙන්නේ අපේ ගෙදර ඉඳන් ටිකක් දුර. ඒ නිසා අපි ට්‍රේන් එකේ යන්න ඕනේ. මේ තියෙන්නේ කේල් වල තියෙන මියුසියම්, නෙගාර් කියන මියුසියම් එක. අපි මේකත් පහු කරගෙන තමයි පාක් එකට යන්න ඕනේ. रास्ते वही है पर मंजिल नई है, तेरी निगाहों में जन्नत छुपी है, पहले कभी ना ये धड़कन रुकी थी. මේක ගොඩක් ලොකු පාක් එකක්. ඒත් අපිට වැඩිය ඇවිදින්න උනේ නෑ. මොකද අපි අද්දි ටිකක් හවස් වෙලා. ඒ නිසා අපි ගියේ චිල්ඩ්‍රන්ස් පාක් එකට. මෙතන ජොගින් යන අය එහෙම ගොඩක් හිටියා. මේ පාක් එක හරිම ලස්සනයි. හරිම ලස්සනට හදලා තිබුණා. ඒත් අපිට වැඩිය ඇවිදින්න උනේ නැති නිසා වැඩිය බලන්න බැරි වුණා. අපි ආයෙත් දවසක යන්න හිතාගෙන ඉන්නවා ඔක්කොම බලන්න. පයින් ඇවිදලා බලන්න බැරි තරම් ගොඩක් ලොකුයි මම හිතන්නේ. तुझसे ही तेरे होने का सबूत है. बादल छोड़ के धरती, चांद වීකෙන්ඩ් එකේ ගොඩක් කට්ටිය මෙතෙන්ට එනවා. පවුලේ හැමෝමත් එක්ක ඇවිල්ලා නිදහසේ බබාලා එක්ක සෙල්ලම් කරන්න, නිදහසේ යාළගේ වීකෙන්ඩ් එක ගත කරන්න පුළුවන් තැනක්. ඒ නිසා ගොඩක් අය මෙතෙන්ට එනවා වීකෙන්ඩ් එකේ. අපි ගියපු දවසෙත් ගොඩක් කට්ටිය හිටියා. इश्क करना छोड़ दिया है, छोड़ दिया है। रातों को मैं सोया करता हूँ, सोया करता हूँ। से कह के मैं रूह को सौंप दूं। बादल छोड़ के धरती, चांद से कह के मैं रूह को सौंप दूं। සෙල්ලම් කරලා ඉවර වෙලා අපි චුට්ටක් වාඩි වෙලා හිටියා. එතන හරිම නිදහස් තැනක්.
ඒ අතරේ බබාගේ ස්නැක් එකක් දුන්නා. එයා ඉල්ලපු නිසා. ඇත්තටම අපි ඒ වෙලාවේ කතා වුණේ අපි දෙන්න යාළු වෙලා ඉන්න කාලේ කොච්චර නිදහසේ අපි මේ වගේ පාක්වල මෙහෙම ඇවිද්දද කියලා. කාලෙත් එක්කේ හැමදේම වෙනස් වුණත් මෙහෙම ඇවිදිද්දි අපිට ඒ දේවල් හැමදේම මතක් වෙනවා. දැන් මතක් වෙද්දිත් හරිම ආසයි. ඒ කාලේ වගේ මේ නිදහස නැති වුණත් දැන් තියෙන ජීවිතෙත් හරිම ලස්සනයි. බබා එක්ක මේ විදියට පාක් එක ඇවිදිද්දි පරණ මතකත් එක්ක හරිම ෂෝක්. तेरे बिना मेरी दुनिया अधूरी थी तू जो मिला तो सवेरे मिले हैं पत्थर पे जैसे गुलाबी कनेर खिले हैं मेरा हर लम्हा तेरे नाम कर दिया इस दिल ने तुझ पे ही एतबार कर दिया तू है मेरे ख्वाबों का मुसाफिर सनम मैंने तो खुद को तेरे नाम कर दिया हाँ बेइंतहा तुझसे प्यार कर खामोशियों में भी बातें होती हैं अब तो මෙයා ඇවිදින්න පටන් අරන් තාම වැඩි දවසක් නෑ. ඒ නිසා ඉතින් අපිට වඩාගෙන යන්න දෙන්නෙම නෑ දැන්. හැමතැනම එයා තනියම ඇවිදින්නම තමයි හදන්නේ. जाने में भी यादें होती हैं आईना देखूं तो तू ही दिखता है किस्मत का पन्ना तेरा नाम लिखता है हवाओं में घुल गई तेरी ही खुशबू मैं जिधर भी जाऊं दिखे बस तू ही तू ज़मीन से आसमां तक बस අපිට වගේම පොඩි අයටත් නිදහසේ ඉන්න නිදහසේ සෙල්ලම් කරන්න එයාලා කැමති දේවල් කරන්න එයාලටත් අවස්ථාව දෙන්න ඕනේ. ඉතින් මේ වගේ නිවාඩු දවස් එයාලා වෙනුවෙන් වෙන් කරන එක එයාලට ගොඩක් සතුටු දෙයක්. ගෙදරටම හිර වෙලා ඉන්න බබාලට නිදහසේ කාලය ගත කරන්න මේ වගේ වෙලාවල් අපි එයාලා වෙනුවෙන් වෙන් කරන්නම